චික් චන් ඉනේ හරු කාර්යාල සේවකයෙකුගේ ජීවිතයේ දවසක්. හංගුගේ කොරියාවේ චික්චන්ඉන්දරන් කාර්යාල සේවකයන් තෙබුබුන් බොහෝ විට අහොප්සියේ ඉරල් සිචක්හම්නිදා. 9ට වැඩ ආරම්භ කරනවා. චුල්ගන් හල් තේනන් වැඩට යන විට චිහාචොල් ඉනා උමං දුම්රිය හෝ බොසවා බසය සහ කතන් වැනි තේජුන්ଗ୍‍යොතොනල් ඉයොන්හගිදො හගෝ. පොදු ප්‍රවාහනය භාවිතා කරනවාත් සමග කේයින් සොන්යොන්චාරල් පෞද්ගලික වාහන ඉයොන්හගිදො හම්නිදා භාවිතා කිරීමත් කරනවා. චුල්තේගුන් සිගානේනන් වැඩට යන එන වෙලාවේදී කියොතොනි මේඋ හොන්ජප්හයො. වාහන තදබදය අධික වන අතර යෙගිජි ආනන් ඉල්රො නොසිතන දේවල් වලින් ඔර්යොවුමල් ක්‍යොක්ගිදො හම්නිදා. අපහසුතාවයන්ටද ලක්වීමත් වෙනවා. චොම්සිමල් දිවා ආහාරය පොතොන් සාමාන්‍යයෙන් යොල්දුසිಏසො හන්සි සායියේ 12ත් 1ත් අතර කුනේ සික්තන්ಏසො. කාර්යාලය ඇතුලේ ආපන ශාලාවල සිට මොක්නොදේ ආහාර ගන්න අතර කුනේ සික්තනි ඔප්සමයොන්. කාර්යාලය ඇතුලේ ආපන ශාලා නැතිනම් හේසා කන්චොයේ ආයතනය ආසන්නයේ සික්තන්ಏසො මොක්සම්නිදා. ආපන ශාලාවල සිට ආහාර ගන්නවා. චොම්සිමන් දිවා ආහාරය කතන් පුසොඑ සමාන අංශයේ සරාම්දල්ගා අය සහ හේසායේසො ආයතනයේදී හජි මොත්හන්. කරන්න බැරි වුණ ඔම්බු වැඩ ඉයාගිදො හාමයොන්සො. කතා කිරීමත් කරමින් හම්ගේ එකට මොක්නන් ක්‍යොන්උගා මාන්සම්නිදා. කන අවස්ථා බහුලයි. ඉල්බු චික්චන්ඉන්දරන් සමහරක් කාර්යාල සේවකයන් චොම්සිම්සිගානන් දිවා ආහාර වේලාව ඉයොන්හයො භාවිතා කරමින් කන්දන් හන් සරල චිමි හ්වාල්දොනල්. විනෝදාංශ ක්‍රියාකාරකම් චල්ගිගිදො හම්නිදා යෙදීමත් කරනවා. ත්වේගනන් වැඩ අවසන් වීම තෙබුබුන් බොහෝ විට යොසොස්සියේ හජිමාන් 6ට කරන නමුත් ඉරල් තා වැඩ සියල්ල කත්නේජි මොත්හෙසල්තේනන් අවසන් කිරීමට බැරිවුණු විට යාගනල් හම්නිදා. රෑ වැඩ කරනවා. ත්වේගන් හුයේනන් වැඩ අවසන් වුණාට පසු සහිනන් පිරෝවා. ගොඩ ගැසුණු විඩාව සහ සතරේසරල් පුල්ගෝ. ආතතිය අඩු කරගෙන ටීම් වෝකරල් තජිගිවිහේ. කණ්ඩායම් සහයෝගය ශක්තිමත් කිරීම උදෙසා සංසානා තොන්ර්යුදල්ගා. ප්‍රධානියා හෝ සම සේවකයන් හා හේසිගල් හල්තේදො ඉස්සම්නිදා. ආයතන භෝජන සංග්‍රහයක් කරන අවස්ථාත් තියෙනවා. ඔතොන් සරාම්දරන් සමහර මිනිසුන් චුල්ගන් චොන්ඉනා. වැඩ ආරම්භ කිරීමට පෙර හෝ ත්වේගන් හුයේ. වැඩ අවසන් වූවාට පසු සාජිනේ කොන්කනල් වීහේ. තමන්ගේ සෞඛ්‍යය උදෙසා උන්දොනල් හගොනා ව්‍යායාම කරනවා හෝ චගි කේපරල් වීහේ. තමන්ගේ දියුණුව උදෙසා වේගුගෝ හක්වොනේ තනිගිදො හම්නිදා. විදේශ භාෂා අධ්‍යාපන ආයතනවලට යෑමත් කරනවා..